ආයිබෝන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද මම ඔයාලට අරගෙන ආවේ ජපාන් ක්‍රමයට කකුලුවන් එක්ක ভেජිටබල් එකතු කරලා සැලඩ් එකක්. එකතු වෙන වීඩියෝ එකක් සමගින්. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා ළඟින්ම තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. මෙන්න මේ sauce ටික අවශ්‍ය වෙනවා. මේ maple joy ඒ වගේම maple joy peanut butter මේක ඇවිල්ලා sweet soya sauce ඒ වගේම naturally vinegar එක මෙන්න මේ හතර තමයි. ඉතින් ඔයාලා දැක්කා මෙන්න මේ ටික තමයි පැහැදිලිව මම ඔයාලට ෆොටෝ ලෑස්ති කරලා තියෙනවා. ඔයාලට ඕනම සුපර් මාකට් එකකින් මේ ටික හොයාගන්න පුළුවන්. ඉතින් මේ ටික එකතු කරලා අපි රසවත් සැලඩ් එක හදාගන්න ඉස්සරලාම බෝන්චි ටික තඹ ගන්න ඕන. මේකට එඩ්මමි තමයි මම ගත්තේ. ඉතින් ඒක තඹලා මේකේ සීඩ් ඉවත් කරගන්න ඕන. ඊට පස්සේ තමයි අපි සැලඩ් එක හදාගන්න. එක තැම්බෙන්න තියලා අපි සෝස් එක හදාගමු. මේ තියෙන්නේ ගාගත්තු ඉඟුරු සහ සුදු ලුණු ඒ වගේම වතුර ටිකක්. ඉතින් ඒ ටික අපි ලෑස්ති කරගෙන මෙන්න මේ විදියට බෝන්චි ටික විනාඩි 3ක් තඹ ගන්නවා. ඊට පස්සේ අවශ්‍ය සෝස් ටික ඔක්කොම මේ විදියට එකතු කරලා හොඳින් කලවම් කරනවා. ඒකට ගාගත්තු සුදු ලුණු සහ ඉඟුරු ඒ වගේම වතුර එකතු කරලා අපිට අවශ්‍ය වන ප්‍රමාණයට මේක උකු ගතියට හදා ගන්නවා. ඔයාලට අවශ්‍ය කොයි විදියටද ඒ ගානට වතුර එකතු කරගන්න. ඉතින් මම මෙන්න මේ ගානට තමයි මගේ සෝස් එක හදාගත්තේ. දැන් සෝස් එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ මේ බෝන්චි වල අපි මේකේ ෂීට් ගලව ගන්න ඕනේ. ඔයාලා කැමති ගානක් මේකට ගන්න. මම මේකට කෝප් එකක් විතර ගත්තා. ඉතින් හරිම ගුණවත් පෝෂ්‍යදායී බීන්ස් වර්ගයක් මේක. කැරට් සහ කුකුම්බර් මම කපලා හීනි වෙන්න ලෑස්ති කරගෙන තියෙන්නේ. ඔයාලට මේක ගාලා උනත් ගන්න පුළුවන් ගාන එකකින් ග්‍රේට් කරන එකකින් මේ විදියට. දැන් තියෙන අපිට ගාගත්තු මේ එළවලු ටිකට ඒ වගේම මේ තියෙන්නේ සුදු පාටට කකුලුවන් මම රෙඩිමේඩ් එක තමයි ගත්තේ. ඔයාලට මේක තඹපු තැනකින් ගන්න නැතිනම් ඔයාලට පුළුවන් කකුලුව තඹලා මේ වගේ හීනියට දිගට කපලා ලෑස්ති කරගෙන අපේ සෝස් එක එකතු කරලා මේ වගේ රසවත් සැලඩ් එකක් හදාගන්න. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. ඔන්න ඉතින් දැන් රස බලන්න තමයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකට කැමති නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඉතින් හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. හැමෝම තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්නම්. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.